අයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ SL Power Q channel එකත් එක්ක. අද ගන්නලා තියෙන්නේ මම තවත් PC build එකක්. මේක ගොඩක්ම low budget. ඒ කියන්නේ මේ රුපියල් 20000ක් වගේ මුදලකට 20000ක් 21000ක් වගේ මුදල අතර මේ PC එක build වෙනවා. ඉතින් මේක ගොඩක් අඩුවට හොඳ performance ගන්න පුළුවන් PC එකක් තමයි මම කියලා තින්නේ. මේක i3 PC build එකක්. i3 first gen processor එකක් දාලා තමයි අපේ gaming PC එක අද අපි build කරගන්නේ. ඉතින් බලමු අපි යොදාගත්ත parts මොනවද කියලා. වීඩියෝ කරන්න කලින් පල්ලා තියෙන ඔතකොට subscribe button එක. ඊට අපිට bell icon එක තියෙනවා. ඒක click කරන්න. ඔයගලගේ comment section එකේ comment කරන්න. හරි අපි බලමු අපේ parts computer accessories අපි processor එක තෝරගමු මුලින්ම අපේ processor එක i3 first gen processor එක අපේ i3 first gen process මෙන්න දින අපේ බාණ්ඩේ මේක i3 first gen processor මම කලින් කිව්වා වගේ මේක අපිට වැදගත් මේ 6 month warranty එකක් හම් වෙනවා අපිට ටිකක් විශ්වාස කරන්න පුළුවන් ඉතින් මේක use මෙතන model brand අපිට මේකේ details මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි නෑ මේක details අපිට මම හිතන්නේ මේක dual code මදන්නේ code dual sorry blue මේ course දෙකක් මම හිතන්නේ තියෙන්නේ i3 first gen processor එක. ඉතින් මේක තමයි අපේ බාණ්ඩේ i3 first gen processor මේකේ අපිට මම බලපු Call of Duty game අතර Call of Duty Black Ops 3 game එක ගහන්න පුළුවන්. Advanced Warfare game එක ගහන්න පුළුවන්. ඊට පස්සේ ආපු games ටික ගහන්න පුළුවන් මේකේ මේ processor අපි බලමු ඊළඟට යොදාගත්ත motherboard එක මොකද අපි first gen processor එකක් අපි යොදාගත්ත නිසා මට ලොකු motherboard එකට යන්න බෑ මම තෝරන motherboard එක ඔන්න මෙතන මම පෙන්නන්නම් motherboard section එකට ගියාම මෙතන අපිට B25 මේ motherboard වල අපිට යන්න හැකියාවක් නැහැ අපේ processor එක first gen processor එකක් නිසා මම ද පෙන්නන්න හිටියේ ඔයගන්ට H55 කියන motherboard එක මෙන්න මේ DDR3 4300 වගේ මුදලකට අපිට මේ motherboard එක ලබා ගන්න පුළුවන්. load වෙන්න වෙලා යනවා මොකද slowද ආරියාව. මේක first generation motherboard එකක් H55 motherboard එක. ඉතින් මේකට මාස 6ක warranty එකක් අපිට හම්බ වෙනවා. අපේ 4300 වගේ මුදලක් වෙන්නේ. මට ඉන්නේ 1155 socket එක තියෙන්නේ 1151 1155 මන්ද socket එක තියෙන්නේ. ඉතින් මේක තමයි motherboard එක H55 motherboard එක. ඊට පස්සේ බලමු අපි RAM එකක් තෝරගමු. අද මම ගෙනාවේ new line එක නෙමෙයි Neo View ගම්පහ shop එක ගෙනාවේ. අපි RAM එකක් බලමු. මට කලින් කියන්න බතුණා මුලින්ම පටන් ගත්තී. මම තෝරගන්නේ මෙන්න මේ 8GB DDR3 RAM එකක් 6 month warranty එකක් හම්බ වෙනවා අපිට. ඉතින් මට ඔයගලන්ට මේ 4GB RAM එකක් ගහලා දෙන්න තිබ්බා. ඉතින් ඇත්තටම 4GB RAM එකක් ගවම ඔයගලන්ට මදි ඇත්තට දැන් එන ගේම්ස් වල low එකක් දාලා play කරන්න බෑ 4GB RAM එකේ. හිර වෙවි තමයි ඔයගලන්ට ගහන්න වෙන ගේම් එක මේපා වෙනවා ඊට පස්සේ අපිට ලොකු ස්පීඩ් එකකට යන්න බෑ. 1600 වගේ ස්පීඩ් එකකට අපිට යන්න පුළුවන් 8GB DDR3 RAM එකක් යොදාගෙන තියෙනවා මම. ඊට පස්සේ බලමු මම කිව්වා විදියට අපි VG එක බලමුකෝ අපි VG එක මම ඔයගන්ට සුපිරි භාණ්ඩයක් පෙන්නන්නම් මෙතනින් ඕන ගේම් එකක් ගහන්න පුළුවන් දැන් ටාප් ගේම් නෙමෙයි සාමාන්‍ය පාර්ට්නර් ගේම් ගහන්න පුළුවන් හොඳ VG එකක් මේක ඕහෝ මෙන්න මේක මම තෝරගන්නවා GTX 560 VG එක මේක ටිකක් පවර්ෆුල් VG එකක් මේකේ 1GB VRAM එකක් අපිට බලා ගන්න පුළුවන් මේකේ මේක අපිට ಜಾති කීයකින් ගන්න මම හිතන්නේ මේක නම් Asus brand එක gigabyte එකෙත් එනවා ඉතින් මේක හොඳ VG එකක් මේ VG එකේ සාමාන්‍යයෙන් ඔයගලන්ට මම ගහන්න පුළුවන් ගේම්ස් ටිකක් කියන්න ඔයගලන්ට මේකේ Far Cry 4 එක ගහන්න පුළුවන් ඔයගලන්ට Black Ops 3 එක ගහන්න පුළුවන් ඉතින් තව ගත්තොත් Witcher 3 ගේම් එක ගහන්න පුළුවන්
Assassin's Creed 3 game එක ගහන්න පුළුවන්. Assassin's Creed 3 ගහන්න පුළුවන්. තව ගත්තොත් තව මොනවාද games මේ ගහන්න පුළුවන්. මම check කරා ටිකක් YouTube එකේ බැලුවා videos වලින්. ඉතින් මම මේක ගහන්න පුළුවන් games ටිකක් ගහන වීඩියෝ එකක් පල්ලා description එකෙන් දාන්නම්. ඔයගොල්ලන් එකකින් ගිහලා බලන්න. මම තව game එකක් මතක් කරොත් මේක තව game එකක් බත්තොත් මේක මොකද්ද? NFS payback එක ගහන්න පුළුවන්. තව ඊට පල්ලේ ආපු 2015 16ට පල්ලේ ආපු ගේම් එකක් මේක ගහන්න පුළුවන් අනිවාර්යෙන්. මම ෂුවර් නැතුව කියන්නේ. මම වීඩියෝස් බලලා තමයි ඔයගලන්ට කියන්නේ. මම ඔයගලන් බොරුවට අන්දන්නවත් එහෙම මොනවක් නෙමෙයි. කෙනෙක්ට දෙද්දී ඇත්ත විස්තරේ සම්පූර්ණ ඇත්ත විස්තරේ කියලා තමයි අපි කියන්න ඕනේ හැමදේම. බොරුවට කියලා ඒකෙන් අපිටම තමයි පාඩු වෙන්නේ. ඉතින් මිනිසුන්ට බොරු කියන එක ඒක ඇත්තට හොඳ වැඩක් නෙමෙයි. ඉතින් මේකේ ගහන්න පුළුවන් ගේම්ස් මම කිව්වා Far Cry 4, Far Cry 3 ගහන්න පුළුවන්, කොහොමද ගහන්න පුළුවන්. ඉතින් ඊට අඩු ගේම් ඔක්කොම වගේ ගහන්න පුළුවන්. 2014 13 ආපු Crysis 3 එක මේකේ ගහන්න පුළුවන්. high graphics වගේ දාලා අපේ first gen box එකත් එක්ක මම ඊළඟට පෙන්නන්නම් මොකද්ද කීටි ඊළඟට මම පෙන්නන්නම් අපි මොකද්ද බලබලින් ඉන්නේ වීජ එකනේ අපි ඊට පස්සේ බලමු අපි power supply එක කොහොම power supply මේ power මෙන්න දින බාඩු මේ power supply එකට ගිහිල්ලා මම තෝරගත්ත 500 watt power supply එකක් කොහේ power 500 watt power supply කරන් තිබ්බනේ දෙවෙනි page එක ඇත්තේ second page එක නෑලුයි මෙහෙම කොකෝ මෙන්න මේක නෑ මේක නෙමෙයි sorry වැරදුනා gaming power supply එක මම වැළුවා branded power supply එකක් කොකෝ 1150 මේකද කොහෙද මතක one year company warranty එකක් අපිට හම්බ වෙනවා මේක රුපියල් 1550ක් වගේ මුදල මම හිතන්නේ 450 watt power supply එකක් තමයි මේක. අපේ මේ 550 watt power supply. අපේ වැඩේට හොඳටම ප්‍රයෝජනවත් විජය ඔයගොල්ලන් පස්සේ හොඳ powerful විජය එකට යනවා නම් ඒක හොඳටම ප්‍රමාණවත් power supply එකක්. තව බැලුවොත් තව මොනවද අපේ තියෙන අඩුපාඩු? hard drive එකක් බැලුවේ නෑ අපි. hard drive එක බලලෙමු අපි. වටපිට සද්දත් ඇහෙනවා රෙකෝඩ් එකක් දන්නේ රිවිව් කාර්යය දඟලනවා මේ අපි තෝරගන්නේ කි මම මොකද්ද මේක 500 watt නෙමෙයි sorry මේ 500 GB RAM මම desktop hard එකක් යොදා ගන්න හැදුවේ මෙන්න මේක මෙන්න මේ 6 month warranty එකක් අපිට හම්බ වෙනවා වැදගත්ම දේ අපිට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පැත්ත කඩවල වලින් ගද්දි 3 month වගේ warranty එකක් තමයි හම්බෙන්නේ. ඉතින් මේකට ඔබට 6 month warranty එකක් හම්බ වෙනවා. මාස 6ක warranty එකක්. හොඳට පාවිච්චි කරන්න පුළුවන් මාස 6කට පස්සේ මේ Neo View shop එකේ වන මාස 6ක warranty එකක් හම්බ වෙනවා. මේක රුපියල් 800ක් වගේ මුදලක් වෙනවා 500 GB. මට watt මයි ගේන්නේ 500 GB. අපේ hard drive එක. ඉතින් අපි බලමු casing එක තෝරමු අපි. casing එකක්. casing අපි PC case එකක් බලමු. casing එක විතර මම මෙන්න මේ casing එක තෝරගත්තා. මෙන්න මේ casing එක. 2000ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. 1950යි. ඉතින් මේකේ ඕනනම් තව දවස් මෙතකින් ඔයගොල්ලෝ ෆෑන් එකක් ගහ ගන්න පුළුවන්. ඉතින් හොඳම කේස් එක කියලා නෑ. මෙන්න මේ මැද තියෙන එක නම් පොඩ්ඩක් හොඳ ලස්සන පෙනුමක් වගේ තියෙනවානේ. වණ්ඩකින් ලස්සන අනුව කොහොම බලලා ගන්න. ඉතින් අවුම තමයි අපේ PC build එක වෙන්නේ. අපි බලමු මේක ගණන් ටික එකතු කරලා කොහොමද අපේ build එක වෙන්නේ කියලා. ඉතින් මම කැල්කියුලේටර් එක මම ඔන් කරගත්තා. මුලින්ම processor එක බැලුවා 1200 processor එක. අපි motherboard එක බැලුවා. motherboard එක 4750යි. 4750යි නේද? මතකත් නෑ කොල්ලෝ. අපිට ඉතින් දඟලගෙන බලමු. මතකත් නෑ මේ motherboard එක. බලමු.
කොකෝ අපේ 55 එක වෙනන්න අපිට 4300 තව පොඩ්ඩක් වැඩි කරමු 4300ක් එකතු වෙන්න ඕනේ හරි ඊට පස්සේ අපි බැලුවා RAM එකක් 5500යි RAM එක 5500යි 8GB RAM එකක් දැම්මේ මම ඔයාලට හොඳට ගේම් කරන්න පුළුවන් වෙන. ඊට පස්සේ අපි VG එක බැලුවා 4750යි. ඒක නම් මතකයි මට හොඳට VG එක ගණන් හොඳට මතක හිටිනවා. 4750යි ඊට පස්සේ බැලුවා. අපේ power supply එක 1550යි. මේ 4000 ගණන් මෙතන මගුල 1550යි. ගණන් හොඳට 1550යි. එකතු කරා ඊට පස්සේ අපි දැම්මා අපි motherboard එක දැම්මා processor එක දැම්මා RAM එක දැම්මා VG එක දැම්මා hard drive එක දැම්මේ නෑ අපි hard drive එක මොකද්ද මම කිව්වේ hard drive එක ඊට 10 ගානේ 10 කීයද hard drive මම දුරගත්තේ මතකත් නෑ කොල්ලෝ මතක හිටින්නේ නෑනේ මේ VG වල විතරයි මට ගණන් නම් මතක හිටියේ VG ගණන් නම් මට හොඳට මතකයි මම තෝරගත්තේ 1 ගාන එකක් කියලා ගෝනේ ඔයගොල්ලන් මෙන්න මේක 1800 1800 ඕ 19100යි කේසින් එක 1000යි 1000 කේසින් එක නේද තෝරගත්තේ එතකොට නෑ සෝරි මේකට තව 900ක් එකතු වෙනවා 900ත් 850 ඔය 1800 කේසින් 1850 කේසින් එක මම එකතු කරේ එතකොට මේකට තව 850ක් එකතු වෙන්න ඕනේ 820 මේ සෝරි 20000 ගණන් එක 20100ට 20100 එකතු වෙන්න ඕනේ තව 850 ඔන්න 21000ට මම හොඳ PCB එකක් ගෙනාවා hard drive දාලා කොහොම කරලා අපේ බිල් එක කරා ඉතින් ඔයගලන්ට දෙයක් ඉගෙන ගන්න තමයි මම මේ ගේන්නේ ගොඩක් low budget එකක් තියෙන කෙනෙක්ට මේකට යන එක ගොඩක් ලොකු හොඳ option එකක් ඉතින් ඔයගලන්ගේ යුතුයකම තමයි අපේ channel එක subscribe කරන එක අනිවාර්යෙන් ඔයාලා ප්‍රශ්න තියෙනවා comment section එකේ comment කරන්න ඉතින් like එකක් දාන්න comment එකක් කරන්න කොහොම දේවල් ගින්නේ ඔයාලා වෙනුවෙන් තමයි එහෙනම් අදට මම ඔබගෙන් සමු ගන්නවා ඔබට සුබ දවසක්